හොඳයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Java install කරන්න Python install කරන්න ඒ වගේම Java Python කරන IDE එක Integrated Development Environment එක ගැන. කියන්නේ අපි Java code ලියන්නේ මොන interface එකක් උඩද යන්න කියන එක ගැන තමයි කතා කරන්නේ. ඉස්සෙල්ලාම අපි ගත්තොත් Java programming language එක කරගෙන යන්න නම් Java software එක install කරන්න ඕනේ. ඒ කියන්නේ මේක run වෙන්නේ Java platform එක Java development kit එක install කරන්න ඕන. ඊට සමගාමීව Python කරන්න නම් අපි Python install කරන්න ඕන. right අපි බලමු මේ Java install කරගන්නේ කොහොමද කියන එක. ඉස්සෙල්ලම ඔයාලා යන්න Chrome එකට ගිහිල්ලා download Java කියලා ගන්න. නැත්නම් download JDK කියලා type කරන්න. හරිද? මෙන්න මෙතන එනවා ක්‍රම කීපයක් oracle.com කියන එකෙන් ගිහිල්ලා Java technology එක අපිට download කරගන්න පුළුවන්. right මෙන්න මෙතන තමයි ගැටලුව තියෙන්නේ. Java 15 කියන එක තියෙන්නේ. හරිද? latest release එක Java 15. ප්‍රශ්නයක් තියෙනවා Java 15 කියන එකට තාම Eclipse එක support කරන්නේ නැහැ. Java 15 කියන එකට තාම Eclipse එක අපේ ඔය integrated development environment එක support කරන්නේ නැහැ. මොකද මේක දැන් ආව විතරයි. ඒක නිසා ඔයාලට මම recommend අනිත් එක තමයි Java 14 අපි දැම්මොත්. සමහර මැෂින් වල මේක ප්‍රශ්නයක් නැහැ. හරිද? Java 14 වල ඉඳලා අපිට වැඩ කරගෙන යන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ මෙහිමයි. දැන් ඔය ගෙසරේ ආපු ප්‍රශ්නත් එක්ක ළමයින්ට install කරන එකේ ගොඩක් අයගේ තියෙන්නේ Windows genuine version එක නෙවෙයි. හරිද? එතකොට Java වල ඔය latest releases එක්ක ඔය genuine නොවන versions ප්‍රශ්න තියෙනවා. වැඩ කරන අය ඉන්නවා ප්‍රශ්න තියෙනවා. ඒවා manual හදන්න වෙනවා. ඒක නිසා ඔයාලට මම දැනට recommend කරනවා. හරි ඉස්සෙල්ලා Java 15 දාලා මම මේ කියන ටික වැඩ කරනවද කියලා බලන්න. නැත්නම් මම කියනවා මේ Java 8 කියන එක download කරගන්න. හරිද? මේක මෙහෙමයි කියන්නේ Java 8 කියන එක හැමෝගෙම වැඩ කරනවා. ඊට පස්සේ තියෙන versions වල වැඩ කරනවා Java 14 වෙනකම් 15 තමයි Eclipse IDE එකට support කරන්නේ නැත්තේ. හරිද? Java 8 දාලා වැඩ කරනවද කියලා බලලා ඊට පස්සේ ඔයාලට Java 14 දාන්න පුළුවන්. නේද? Java 14 දාලා try කරන්න පුළුවන් වැඩ කරනවද කියලා. right. ඊට පස්සේ අපි බලමු මේකේ Java 8 කියන එක download කරන්න. දැන් මේක නම් නිකම්ම click කරලා download කරගන්න පුළුවන්. JTK download. බලන්න මෙතන මේ license update කරලා තියෙනවා 2019 අප්‍රේල් 16 මේකේ updates ඇවිල්ලා තිනවා. ඊට පස්සේ Java 15 වල බලන්න මේකේ මේ agreement එකේ කියනවා මේක JDK license එක අපිට දෙන්නේ personal use and development use at no cost. සල්ලි ගන්නෑ personal use and development use එකට but other use authorized under prior Oracle JDK license may no longer be available. ඒ කියන්නේ ඉස්සෙල්ලා දීලා තියෙනවා. ඉස්සෙල්ලා දීලා තියෙනවා enterprise version වල Java free use කරන්න. දැන් එහෙම බෑ. දැන් license ගන්න ඕන. හරිද? දැන් මෙතන click කර ගමන් Java 15 එක download වෙනවා. Java 15 වල අපේ ගැලපෙන Windows OS එක තියෙන මේ operating system එක සාමාන්‍යයෙන් ගොඩක් අයගේ තියෙන්නේ Windows 64 කියන එක. Windows 64 installer version එකක් තියෙනවා. Compressed archive version එකකුත් තියෙනවා. installer version එක .exe file එක මෙන්න මෙතන click කරලා download කරගන්න පුළුවන්. හැබැයි Java 15 download කරන්න එපා.
හරිද Java 14 වල ඉඳන් යටට තමයි ඩවුන්ලෝඩ් කරන්න වෙන්නේ මොකද අපේ Eclipse එක තාමත් සපෝට් කරන්නේ නැහැ Java 15 වලට right එතකොට මේකේ Java මෙතන ගිහිල්ලත් කරන්න පුළුවන් නැත්නම් මෙන්න මෙතන Google ගිහිල්ලා type කරන්න Java 8 download හරිද මෙන්න මෙතන Java 8 download වල මේ තියෙන්නේ Java 8 අන්න JDK 8 exe version එක download කරගන්න Windows operating system එකට හරියන දැන් මෙතන ගියාට පස්සේ තියෙනවා version දෙකක් වැඩි කිරීම 86 වැඩි කිරීම 64 කියලා මේක ඔයාලගේ operating system එකට support කරනවද කියලා බලන්න නම් වෙන්නේ මෙන්න මෙහෙමයි මේකේ අපේ බලන්න ඇත්තටම මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ඔයාලගේ computer icon එක උඩ right click කරලා මෙතන මෙන්න මේකේ this PC කියන එක උඩ right click කරලා properties ගන්න. අන්න මෙන්න මේ properties අරගත්තට පස්සේ මෙන්න මෙතන පෙන්නනවා 64 bit operating system. වැඩි කිරීම 64 base processor කියන එක. අන්න මේ 64 bit operating system එකක් නම් තියෙන්නේ ඔයාලගේ මේ 64 මෙතන 64 නම් තියෙන්නේ අතන වැඩි කිරීම 64 තියෙන එකෙන් පුළුවන් මෙන්න මෙතන 86 නම් තියෙන්නේ වැඩි කිරීම 86 කියන එකෙන් ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ this PC කියන එක මෙතන type කරා නම් මේක this PC කියන එක right click කරලා properties ගත්තට පස්සේ ඔයාලට පෙන්නනවා මේකේ operating system එකේ system type එක. ඒක 32 ද කියන එක මත 42 ද කියන එක මත ඒක අපිට බලා ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් කරාට පස්සේ මෙන්න මෙතන Windows 64 bit එක මම ඩවුන්ලෝඩ් කරන්න යනවා. බලන්න මේක ඩවුන්ලෝඩ් කරන්න ගියාම වෙන වැඩි. දැන් මම මෙන්න මෙතන ඉල්ලනවා මෙයා නෑ මෙන්න මෙතන ඉල්ලනවා Java SE kit කියන එකේ. මෙතන දෙකක් තියෙනවා demos එකයි XE kit එකයි මෙන්න මේ Windows 64 එකේ exe file එක ඩවුන්ලෝඩ් කරන්න. හරිද? Windows 64 එකේ exe file එක. මෙතන ටික් කරලා ගියාට පස්සේ මෙන්න මෙතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් Java 15 direct download කරන්න දුන්නට Java 8 direct download කරන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලට මෙන්න මේ Oracle account sign in එක වෙන්න account එකක් නැත්නම් අනිවාර්යයෙන්ම account එකක් හදාගන්න වෙනවා. හරිද? මෙන්න මෙතන create account button එක click කරලා ඔයාලට Oracle මෙන්න මේ email password මේ ටික දාලා create account ගිහිල්ලා account එකක් හදාගන්න. ඊට පස්සේ මේ ඔබලා දාන ඒ username password එකෙන් sign in වෙන්න. දැන් මගේ password එක මම දානවා. ඒක දාපු ගමන්ම account එක validate වුණාම මෙන්න මේ JDK එක download වෙනවා පේනවා ඇති. JDK 8 එක download වෙනවා. හරිද? ඔය වගේ අපිට JDK 8 එක download වුණාට පස්සේ තමයි ඔක install කරන්න වෙන්නේ. install කරන එකේ නම් ප්‍රශ්නයක් නෑ. මගේ තියෙන මේ download වෙච්ච එක. අන්න මෙන්න මේකේ නිකන් double click කරන්න තියෙන්නේ. next ගිහිල්ලා install කරන්න. අන්න Java ඔන්න install වෙන විදිය.
මෙන්න මේක ඉන්ස්ටෝල් වෙන්න ගන්නවා. next කරන්න මගේ මොකද මේක ඉන්ස්ටෝල් වෙන්නේ ගන්න ඉතින් මේ කියයි මේකේ තියෙනවා දැනට මේක කියලා. next කරා මේක ඉන්ස්ටෝල් වෙන තැන දුන්නා. ඔය විදිහට ඉන්ස්ටෝල් වෙන්න ගන්නවා. හරිද? කිසිම දෙයක් වෙන 아무තු දෙයක් කරන්න නැහැ. next ගියා finish කරා ඉන්ස්ටෝල් වෙන තැන තමන් පොඩ්ඩක් බලා ගන්න C එකේ program files ඇතුළේ තමයි ඉන්ස්ටෝල් වෙන්න ඕන. ඔය Java 8 ඉන්ස්ටෝල් කරන විදිය. Java 15 උත් ඔය විදියම තමයි 14 උත් ඔය විදියම තමයි. right. ඊට පස්සේ අපි Java කරන්න ඉන්ටර්ෆේස් එකක් තියෙන්න ඕන. අද Java කරන්න ඉන්ටර්ෆේස් එකක් JDK එකකින් ඔය දීපු software එකකින් දෙන්නේ නැහැ. එයා support කරන software එකක් විතරයි. එහෙනම් අපි දැන් මොකද්ද කරන්න ඕන? අපි සාමාන්‍යයෙන් enterprise level එකේ පාවිච්චි කරන IDE එකක් තියෙනවා. ඒක තමයි Eclipse කියන එක. Eclipse IDE. මේකේ latest version එක ගන්න ඒක ප්‍රශ්නයක් නෑ. මොකද Eclipse IDE එකේ latest version එකෙත් Java විතරයි support කරන්නේ. මෙන්න මේ eclipse.org site එකෙන් eclipse.org site එකෙන් Eclipse එක ගන්න. හරිද? මෙන්න මෙතන පේනවා ඇති වලට download 6486 කියලා. ඒ කියන්නේ 32 bit operating system එකටත් 64 bit operating system එකටත් දෙකටම හරියන විදිහට 2029 වෙනි මාසේ රිලීස් කරලා තියෙනවා මේ Eclipse එක. අන්න මෙන්න මෙතනින් download කරන්න පුළුවන්. අන්න ඔන්න download වෙනවා. මෙතන donation අහන එක කැප් දෙන්න අවශ්‍ය නැහැ. right. ඊට පස්සේ පුතේ ඔය Eclipse එක install කරගන්න තියෙන්නේ. Eclipse එක install කරගත්තට පස්සේ අපිට පුළුවන් Java කරන්න මෙන්න මේක තමයි ඔය latest Eclipse එක. හරිද? මේක මේ අන්න මේකේ මේ ඔයාලා open කරන Eclipse එකේ welcome window එකක් එයි. welcome window එක මේ විදිහට close කරලා දාන්න. හරිද? welcome window එකේ නම නම් දෙන්නම් ගන්න වැඩි. මේ welcome window එක close කරලා දාන්න Eclipse IDE එකෙන්. ඊට පස්සේ අපිට ඕන මොකන්ද? Eclipse එක install කරාට පස්සේ project එකක් හදන්න ඕන. project එකක් හදන්න කලින් මම කියන්නම්. මෙන්න මේ වැඩේ වෙන්න ඕන. right. මෙන්න මෙතනින් යන්න file new Java project. මෙතන නම දෙන්න. my name. මෙන්න මෙතන දැන් මගේ Java 14 එක තියෙනවා Java 8 එක තියෙනවා අපි කැමති use an execution environment Java. මෙන්න මෙතන අපේ execution environment එක. ඒතකොට මම කිව්වා වලට Java 1.8 එක දෙන්න. හරිද? Java 1.8 එකේ ඊට පස්සේ අපි බලමු 1.8 එක set වෙනවද නැද්ද කියලා. my first program කියලා මම දෙනවා project එකේ name එක. සාමාන්‍යයෙන් project එකේ name එක දෙද්දී first letter එක capital. my first name. project name එකක first letter එක capital. next කරන්න. next මෙන්න මේ විදිහට පෙන්වන src folder එකත් එක්ක bill එක හැදෙන විදිය finish කරාම my first name first project කියලා හැදෙනවා. මම මේ first name කියලා දාලා තියෙන්නේ. මම මේක refactor කරනවා. මෙන්න my first project කියන එක හැදුණා. මෙන්න මෙතන බලන්න JRE system library 1.8 කියන එක තියෙනවා. මේක මොකක් හරි set වෙලා නැත්නම් හෝ error එකක් එනවා නම් properties ගිහිල්ලා මෙන්න මෙතන build path එකේ නැත්නම් මෙන්න මෙතන build path එකේ තියෙන්න ඕන Java 8 ඕක Java 8 නෙවෙයි නම් තියෙන්නේ Java 8 set කරගන්න වෙනවා. මෙන්න මෙතන environment ගියා install යා කියන එක ගියා. මෙන්න මෙතනින් ගිහිල්ලා edit කරන්න Java 8 වලට Java 14 හෝ වෙනත් එකක් set වෙලා නම් Java JDK 1.8 කියන එක select කරන්න. දැන් මේකේ හරියට set වෙලා තියෙන නිසා මම change කරේ නැහැ. හරිද? right. ඊට පස්සේ
මෙන්න මේ src ෆෝල්ඩර් එක උඩ පැකේජ් එකක් හදන්න. පැකේජ් එකක් කියන්නේ ගෲපින් එක. ගෲප් කරනවා. මොකක් හරි මම lk කියලා දෙනවා. හරි ඔන්න දැන් අපි Java class එකක් හදන්න හදන්නේ new class my class. මෙන්න මෙතන ටික් එක දාන්න public static void main කියන එකේ. හරිද මේක අමතක කරන්න එපා. public static void main කියන එකට ටික් එක දාන්න finish කරා. හරිද මෙන්න දැන් class එකක් හැදුනා main method එකත් එක්ක. හරිද my class කියන එක හැදුනා main method එකත් එක්ක. හරිද මේකේ අපි යම්කිසි program එකක් console එකේ මේ තියෙන console එකේ display කරගන්න ඕන නම් මෙන්න මේ වගේ අපිට පුරාවන් ලියන්න system.capital S out.println අද මෙතන ඩබල් quotation ඇතුලේ දෙන්න ඔයාගේ මොකක් හරි text එකක් my first program අගට ඩබල් මේ colon එක දෙන්න ඕනේ. එතකොට මෙතන සැලකිලිමත් වෙන්න ඕන ඔයාලා. මෙන්න මේකේ S අකුර capital. හරිද? සමහර අය S අකුර simple ලියනවා වැරදි. මොකද Java කියන්නේ case sensitive language එකක්. ඊට අමතරව මෙන්න මෙතන colon එක දෙන්න. හරිද? දැන් මේක පොඩ්ඩක් run කරනවා නම් right click කරලා run as Java application. මෙන්න ඔයාලා දීපු එක console එකේ display වෙනවා. හරිද? right. ඊට අමතරව මෙන්න මේකේ බලන්න මේ සංගල වරහන් දෙකක් මෙතන තියෙනවා. class එක open කරා, class එක close කරා. main method එක open කරා, main method එක close කරා. ඒක යා ලියලා දිනුනේ. හරිද? ඔය Java වල මූලික ටික මේක බලලා සහභාගී වුණ පුළුවන් නම් හොඳයි පන්තියේ. මොකද මේක අපිට ඩවුන්ලෝඩ් කරගන්න යම් කිසි කාලයක් යනවා. ඉන්ස්ටෝල් කරගන්න යම් කිසි කාලයක් යනවා. ඔය ටික කරගෙන එන්න මම ඊළඟ වීඩියෝ එකෙන් දාන්නම් Python ඩවුන්ලෝඩ් කරලා plugin එක Eclipse වලට ඉන්ස්ටෝල් කරගන්න විදිය.